සුබදවසක් සැනිටි බලන් ඉන්න හැමදෙනාටම ඔන්න ඉතින් අද ටෝක් කිචේ වැඩසටහන අරගෙන මම ආවා ලංකාවේ ඉන්න දක්ෂ රංගන ශිල්පියෙක් එක්ක කතා කරන්නට මොහුගෙන් ඉගෙන ගන්න ඕනක් දේවල් දෙනවා ඉතින් මම වැඩියෙන් කතා කරන්න බරපොත් වෙන්නේ නැහැ අපි බලමු මේ කවුද කියලා මේ ඔබේ සෝෂල් මීඩියා YouTube අවකාශය සැර TV සැර TV රහ හොයන අයට ඇත්තම සරත් ඒ සරත් කුලංගගේ චරිතය මොන වගේද කාටවත් කරදරයක් නැතුව ජීවත් වෙන්න උත්සාහ කරනවා වේදිකා නාට්‍ය කීයකව ගණකපාලා තියෙනවද සරත් 100කට ආසන්න ප්‍රමාණයක් රඟපාලා තියෙනවා සරත් ඒ දැන් අපි කතා කරොත් මිත්‍යා මතවාද අපේ ලංකාව මේ තරමට පල්ලෙහා මට්ටමට පිරිහිලා තියෙන මිත්‍යා මතවාදත් එක්ක අපේ ගමන් ගත්ත නිසාමයි කොරෝනා වලින් බේරෙන්න පැනියක් පස්සේ ගියා මුට්ටි දැම්ම නෙළුව අධිකාරියටත් උනේ දෙයද අනිවාර්යයෙන්ම නෙළුව අධිකාරියලා තියෙන වෙන වෙන පුද්ගලික ව්‍යාපෘති एक इष्ट कर पद लोक मुद्दा गण पुलाहार हरम ले मिथ्याट सली मिंदा मिथ्यामतवाद असर तन अधिकारी अंत असर दी मानसिक लड्डूना असर इधर बत्पत का पंचले गेट हदल दिन जाती पंचल मिथ्या दें पंपकरा पूज्यगौर सह पूज्य पक्षेत मुदट दंड देशपाल सर विश्वास लांग देशपाल कोई पत्र हेत्म प्रतिपल मम्मी लुकुम वरद उपिटे पनसाई मत यूएनपी का कदागन भंडार नायक मत तब यूएनपी का अंतिम सिद्धुना एक प्रतिपल चिंतम රතු විප්ලවයක් ඇති වෙන්නේ 71. මම සරත් ඒ විශ්වාස කරන්නේ නැහැ ගෝඨාභය රාජපක්ෂ කියන චරිතය මේ ලංකාව හදයි කියන එක. එහෙම වෙනවනේ ඉතින් දැන් පේන්නේ එකයි. ඔබ යහපාලන මේ රාජ්‍ය සම්බන්ධයෙන් කොහොමද? කිසිම වැඩකට නැති අපේ රටේ ආරක්ෂාව බල්ලට කියනවා. පැහැදිලිවම මෛත්‍රීපාල සිරිසේන කියන චරිතය පාස්කුපරාට පැහැදිලි වක්ම යන්න ඕනේ කියලා. කියන කතන්දර ටික ඇහුවම එයා ඇස හකාන පියාණි ඉඳලා තියෙනවා. සරත් කුලංග කියන චරිතය දේශපාලන පරිගැණීමට ලක්වෙච්ච චරිතයක්. මගේ අදහස මම रंजन रामण दिन कोई गहपू गल हरी गहपू तेना हरी यार गुड़ा खुंदर गल गहन सिंगल सिनेमा कड़ावेट रवींद्र रंदी मेतुमा मालिनी पोंस मेतनी वक्यों मालिनी पोंस मेतनी मुकुत कलित नुकलित पतोल वगे नीली रजनी गुड बैड अंग्ली पोते රවින්ද්‍ර රන්දිනිය මහත්මයා කරපු කොම් ගඩ රාජකාරී කිව්වා ටෝපි රියැලිටි मेधावसल मे हेमोटम पोदू लक्षण मे कोरोना वसंगत एक मून दी इनवा ये निर्माण कटी नवत्ने दिग्गर मेधावसल अलती गीत की पैक निर्माण कल दिन लग दीम एन बस टेलीनाट की पैक अलती आराधना हाँ देवनी मेधावस रंगपान अतर चरित रंगपा अत्र सरते सरत् कुलांगी चरित मन आगे मम मगे चरित रंबल मम अत्र कलाकार उत्साह कलाकार उपरी मे कलाशिल कलाकार मानव दयावती सुभाधर मेट आदरीकर शीलम वस्तु बहुम पारश्रम पावचीकरण खाटवत्त जीवर्तन उत्साह सरत रंगन श्रेष्ठ पीवसे मे वेद नाट्य वेद नाट्य मैं कलावट पीवसे कलावट पीवसे कलीम मगे अतुल कलाकार हनुना ඒ සඳහා ඉසව් කීපයක් මම ස්පර්ශ කරන්න වෙනවා ඒ ඒකත් තමයි අපේ අයියට තිබුණා බටීර සංගීත කණ්ඩායම ඒ සංගීත කණ්ඩායමේ මම ඩ්‍රම්ස් වාදකෙක් හැටියට කටයුතු කරනවා
इंगनतुर मम लंका प्रथम चित्रकथा पत्रे सतुट पत्रे बंधु समृद्धि महत्कर्तृंदर यही पलवेनी पत्रे पलवेनी चित्रकथा पत्रे पलवेनी कलाप्य मगे कार्टून पलवेन एक मम असल चित्रत्न मगे सौ होयागा मम कोमारी उपल हदार होरन दक्षिण मध्य महाविद्यालय गेट पास तमें मगे हरिट मग विवरण एक मट वडा सुदुसु मग पेम सह वेदिका සරත් කුලංගගේ චරිතයේට හැරොම් ලක්ෂයක් තියෙනවා අනේ හැරොම් ලක්ෂය පටන් ගන්න කොටින් සරත් ඒ හොරණ තක්ෂලා මධ්‍ය මහාවිද්‍යාලයේ සහ පුස්තකාලේ මා එතකොට දැන් මේ වන විට වේදිකා නාට්‍ය කීයක ගණක පාලා තියෙනවද සරත් 100කට ආසන්න ප්‍රමාණයක් රඟපාලා තියෙනවා හැබැයි මගේ මම රඟපාපු වේදිකා නාට්‍ය වලින් 80ක ප්‍රමාණයක් විතර වගේ දර්ශන මාර 100ක 50ට වඩා මේ වේදිකා ගත වෙලා තියෙනවා සරත් නිර්මාණය කරපු मम निर्माण नाट्य दिख दिग्दे नाट्य सह ईगे नाट्य ईगे नाट्य ताम वेदिगत मेहक मेद असल तीन मे मे कटे तीन तत्वड़े एक बल पड़ना मे दिग्दे नाट्य मेन दर्शन मार पंचगट हेपी वेदिगत तीन थोड़ा सर अत्य सरात कुलांगे चरते एक्पाट प्रेक्षा देवनी महारा मुकदमे हंगिलइन हेतु हंगिलइन हंग कलाकार तमंट मे सौने पर अवस्था लेबेन पै बड़ा इतकोट दट काल पारिचर्य मगे जीवित गुड़ा गेवना दिदास पहेसी दिदास दाहत इतर दगे काल तुरत मत प्रधान नालिका वाले आराधना लभिने मकट मुखदर देशपालन दी मकट पेनी सिटी वाणी सर एक नमूत मत एक प्रश्न कुंडने मगे श्रेष्ठ मम वेदिका नाट्यू मगे कटू करगन गिया टेलीनाट्य वाले इट पास दीवन आपलती मेद टेलीनाट्य रंग पड़ना निश्रार्थ रंग पड़ना हम एवं थिंग वरिंग वर रही अय्या मे तो मेमे सिनेमावे ओ सिनेमा महालुकु मे दायकत्य मगेन डबिल नम सिनेमावे मम विजय धर्मश्री के गुरुतारु गुरुतारु इनाट उदयकांत वर्ण सूर्य गिनिया सह गिनी बंधु समर सिंह पीटवान इनाट मे चन्न पेर इसराट एन तीन चित्रपटिया उंची वीर एक मत हिट चरित रंग पाल ये चिटपट रंग पाती अतन सरते सरत् कुलांगीन चरित सिंगल सिनेमावे टेलीनाट्य वाले पर्सनल मुद्रावधिया इवर आई हेम रंगपान हेम वर्गीकरण अकरण अपे सिनेमा प्रहसन रंगने कलाम प्रहसन नीर सर दिगट चरित लो विलन की गिमत दुष्ट चरित दुष्ट चरित दिगट लो हेम वर्गीकरण एक्कर नमूद मे आपको हम उदाहरण मैं जो विक्रम महात्म्य मुलमकाल विकट चरित रंग पेवाट हास्य उत्पादक चरित रंग पेवाट पहुकाल वेलिकतरे चित्रपट पशु गमन मार्ग ना दक्ष मेहिम प्रहसर नल्वेल की अतम विशिष्ट नल्वेगा लोक आरंभ विशिष्टतम नल्वश वशन अदरत गरक चाली चपे चाली चपेन की विकट नल्वेमी ओह वेला कॉमेडियन के हास्य वर्ग तुनक बेदन इक तम क्लाउंस जोक कॉमेडियन के मे कॉमेडियन के तत्व अभी पवत्तने चाली चपड़ी जीवित यटि अरुत्न बहुम दुखमूसु खेदवाचक हेम प्रहसन यटी तीन खेदवाचक थोड़ा सर तेम अभी कथा करो मिथ्या मतवाद मिथ्या मतवाद मे क्या हम प्रश्न अपे लंका मे तर मट पल्ले मट पिरीहिलाते अंत पिरीहिलाते मे मिथ्या मतवाद तेक् अभी गमंगत्त निशा मई इकत्त मई अभी ओनवट अभी कैरे लुकू अति तक जातीय अनीत मई बौद्ध सिंगल बौद्ध की वाट अभी सिंगल बौद्ध या किसीम सिंगल कमकत् बौद्ध कमकत् मनंदकिे गायल तीन विशेष में बौद्ध आ बौद्धाग्यमें हरबद्धती हरियटम हनुनागा
මෙච්චර මේ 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 රට පරිහානියට පත් වෙලා තියෙනවා. පහුගිය කාලේ අපි මේ කොරෝනා වලින් බේරෙන්න පැණියක් පස්සේ ගියා. මුට්ටි දැම්මා. එහෙම කළා අන්තිමට මේ අර විද්‍යාවෙන් එන ඉන්ජෙක්ෂන් එකට තමයි අන්තිමට අපිට පිහිට වෙන්නේ. ඉතින් දැන් මේ මේක වෙන්නේ අපේ මිනිසුන් හරීම ලේසි මිත්‍යා මතවලට ඔස්සේ අරන් යන්නේ. ඒක ඇවිල්ලා මේ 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 රැවටෙන එක මදන සිංහල ජාතියටම මේ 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 උරුම වෙච්ච දෙයක්ද කියලා මට ඒක වෙලා හිටිනවා. මොකද සාමාන්‍ය සරත එතකොට මේ නෙළු අධිකාරියටත් උනේ දෙයද? අනිවාර්යයෙන්ම නෙළු අධිකාරියලා තියෙන්නේ වෙන වෙන එජෙන්ඩා මේ වෙන වෙන ව්‍යාපෘති තියෙන්නේ. ඒ තියෙන්නේ පෞද්ගලික ව්‍යාපෘති. අන්න එතනදී මම දකින්නවා කලාකරුවෙක් සාමාන්‍ය ජනතාවගෙන් අතරින් මහා ලොකු වෙනසක් නැහැ. එයත් සාමාන්‍ය මහ ජනතාව අතරම කෙනෙක්. නමුත් කලාකරුවාට යම්කිසි හඬක් තියෙනවා. දැන් නෙළුව අධිකාරියලට කපිල පූගල ආරච්චිලට විත්‍රත්නායක මහා ගාන්ධාර විත්‍රත්නායක වෙනි අයට යම්කිසි හඬක් තියෙනවා. ඒගොල්ලෝ කියන දේ අහනවා. නමුත් ඒගොල්ලෝ ඒ මිනිසුන්ට මේ මිත්‍යා මතවලට යන්න අර බෙලිගෙඩිය වැටුණට පස්සේ ආස වැටෙනවා කියලා දුවනෙන් සත්තු ටික වගේ මේ මෙහෙම දක්කගෙන යෑමන්නේ මේ කරන්නේ. ඒ හැබැයි ඒගොල්ලන්ගේ පුද්ගලික ව්‍යාපෘති ඒගොල්ලෝ ඉෂ්ට කරගන්න. එක්ක පිටරට පදිංචියට යෑමට අවස්ථාවක් ගන්න පුළුවන් ඔය හරහා. ලොකු මුදලක් ගන්න පුළුවන් ඔය හරහා. මේ වගේ මෙවැනි දේ මේ මේව ව්‍යාපෘති ඇජෙන්ඩාස්. මේව ඇත්තනේ. ඉතින් මේ මේ මිනිසුන් ආපහු මිත්‍යාවට ඇදගන්න. හරිම ලේසි මිත්‍යාවට ඇදගන්න අපේ රටේ මිනිස්සු. ඒකනේ මේ මේ මෙච්චර මේ රස්සන ලෝකේ කොහයක් නැති මේ භූමි සම්පත්තියක් තියෙන වන සම්පත්තිය සහ මේ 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 පරිසර සම්පත්තියක් තියෙන අපේ රට ඉන්න මිනිස්සු මෙච්චර ගොම් හරක් වගේ જાතියන්නේ මේ හැමදාම රැවටෙනවනේ. දැන් අවුරුදු අපි නිදහස ලැබිලා අවුරුදු 72ක් 73ක් 73 තුලම එන්න එන්න පරිහානියට ලක් වුණා මිසක් අපේ රට දියුණු වෙන්නේ නැත්තේ පෞද්ගලික ඇජෙන්ඩාස් තියෙන පුද්ගල ව්‍යාපෘති මට මොනවද ලැබෙන්නේ රටට මොනවද ලැබෙන දෙන්නේ මට මොනවද ලැබෙන්නේ ඔන්නක තමයි ප්‍රශ්න. එතකොට මේ සරතේ මේ ඔය මිත්‍යා මතවාදත් එක ගත්තාම දැන් මේ මිනිස්සුන්ට සල්ලි නැතිම හින්දාද මේ මිත්‍යා මතවාද වලට මිනිස්සු අසරණ තැනක් කියනවනේ. ඔව් මිනිස්සු අසරණ තැනක් කියනවා. දැන් එතකොට දැන් සරතේ දැන් අසරණ වෙන තැනක් කිව්වහම නිලුව අධිකාරිත් අන්ත අසරණ වෙලා දින්නේ එතකොට. එයා අසරණ නැද මෙහෙමනේ භෞතික වශයෙන් අසරණ වෙන්න පුළුවන් මානසික වශයෙන් අසරණ වෙන්න පුළුවන්. ඒගොල්ල කොච්චර මේ කලාකරුවෝ වුණාට හොඳ හඬක් තිබුණාය වුණා පළියට මානසික ලෙඩුණා එතන අසරණ වෙලා මානසික ලෙඩුණ කලාකරුවෙකුට පුළුල්ලු දැක්මක් තිබිය යුතුයි. පුළුල්ලු දැක්මක් තිබිය යුතුයි කියලා කියන්නේ අපිව මිනිස්සු බලන් ඉන්නවා. අපි කියන කතන්දර අපි කියන අපි හැසිරෙන විදිහ එහෙම බලන් ඉන්නවා. මේ මිනිසුන්ටයි අපි අයිති. මොකද පෙරලා අපිට මේ මිනිස්සු දෙනවනේ මේ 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 සැලකිල්ල. අපි බැංකුවකට ගියත් පොලිසියට ගියත් වෙන තැනකට ගියත් අපිට ඒගොල්ලන්ගෙන් ලොකු ගෞරවයක් ආදරයක් ප්‍රමුඛත්වයක් ලැබෙනවා. එහෙමනම් පෙරලා අපේ යුතුකමකුත් තිබිය යුතුයි. ඒ මේ තමාගේ පුද්ගලිකත්වයේ යම් මට්ටමකට කැප කරන්න සිද්ධ වෙනවා. විශේෂයෙන්ම අපි බලමු රටක නායකයෙක්. නායකයාට කැප කරන්න සිද්ධ වෙනවා. එහෙනම් ඒ නායකත්වයේ සඳහා නොයා ඉන්න ඕනේ. යම්කිසි මේ මේ නායකත්වයේ සමාජ අඩුම වශයෙන් මෙහෙම හිතමු ගුරුවරයෙක් කියන්නේ ගුරුවරයෙකුට යුක්ති සහගත නැහැ ගුරුවරයට ඕන හැමදේම කරන්න බෑ අපි හිතමු යාට හේිනි අඩියක් ගහන්න ඕන ඕක බෑ එලිබහනේ ගිල කරා සාමාන්‍ය කෙනෙකුට වඩා ඔහුට තියෙන පොඩි මේ හැංගිච්ච දෙයක් තියෙනවා ඉතින් ඒක පාවිච්චි කරන්න ඕනේ ඒක පාලනය කරගන්න වෙනවා දැන් ඒක උඩ සරත්තේ දැන් මේ ඔය මිත්‍යා මතවාද කියන දේවල් මේ දේශපාලනයට එන කට්ටිය ඇයි මේක නැති කරන්න බැරි මෙහෙමයි දැන් ඕක ඇවිල්ලා තියෙන රේකී මීට මානව පරිණාමය ආරම්භ බැලුවම මේවට හුඟක් හොඳ උත්තර තියෙනවා දැන් මේ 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 වගේ පොත් මිනිසු කියවනවනේ මේ සේපියන්ස් කියන මේ පොත මේ සිංහල අනුවාදයේ තියෙනවා මම යෝජනා කරා හැමෝටම පුළුවන් නම් මේ මේ පොත අරන් කියවන්න ඒ වගේම මෙන්න මේ මේ පොත අරන් තියෙන බොල්ගාසිට ගංගාතේ කියන පොත අරන් කියවන්න මේ ඔය පොත් දෙක කියවනකොට මිනිසුන්ට තේරෙනවා මේ මිනිස් මේ මේ මිත්‍යා මත ආවේ කොහොමද කියන එක. දැන් මිනිස්සු මේව කියවන වෙන රටවල් වල කියවලා මිනිස්සුගේ දේශපාලන මිනිස්සු හදාගන්න. ලොකු එජෙන්ඩාස් නැහැ මේ මිනිසුන්ට පෞද්ගලිකව මට ලැබෙන දෙයක් නෙමෙයි පොදු රට ගැන හිතලා තමයි ඒගොල්ලෝ සංදිදී. දැන්
මානවයා බිහි වුණේ මේ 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 පෘථිවිය බිහි වෙලා අවුරුදු බ්‍රිලියන 15කට කලින් ඉඳලා මානවයා බිහි වෙන්නේ මිලියන කියන්නේ දසලක්ෂ ලක්ෂ 25කට විතර වගේ කලින් තමයි මේ මානවයා පළවෙනි මානවයා හෝමෝ සේපියන්ස්ලා ඉපදින්නේ ඊට පස්සේ ඔහොම ඇවිල්ලා මේ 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 විකාශන යන්නේ තියෙනවා ඔය කිසිම කාලයක නැහැ ඔය මේ මිත්‍යා මතවාදේ කියන්නේ මේ මිනිහ මේගොල්ලෝ ඒගොල්ලන්ට තියෙන්නේ මේ නොපෙනෙන දේවල් ඉරට වඳින ඊළඟට ඔය බයටනේ වඳි ඊළඟට අකුණු කෙටුවම මිනිස්සු බය වෙලා වඳි වඳිනවා ගම් වතුර ගැලුවම ඒකට දේවත්වයක් සලකනවා ඔය දෙවිවරු සහ මේ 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 භූතය යක්ෂව නැවත ඉපදීම් වගේ දේවල් ඔක්කොම ආවේ මීට අවුරුදු 6000කට 7000කට කලින් නමුත් මානවයාගේ පරිණාමය අවුරුදු ලක්ෂ 25000 විතර වෙනවා මේ මෑත කාපු කතන්දර මේ ඔක්කොම තියෙනවා දැන් මේ පූජකවරු තමයි රජවරුන්ගේ ළඟට ඉඳලා මැදට ඉඳලා මහ ජනතාව සහ පූජකවරුව රජුරුවන්ට ආශා නිලධාරීන්ට අවශ්‍ය කරන දේවල් ටික හරිගස්සන්නේ ඒගොල්ලෝ ඒගොල්ලෝ තමයි බය කරන්නේ මිනිස්සුන්ට බලලා මෙහෙම කරනවා බලලා මෙහෙම එතකොට රජතුමාගේ රාජ්‍යත්වයට සුරක්ෂිතයි රජු දොත් වෙන බල පවුකුරු දැන් බල බල දුප්පත් වෙලා ඉඳලා තියෙන පෙර පවට එනම් මෙදාසරේ මේ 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 මිනිස්සු සටන් කරන්න යන්න එපා බලට මේ උරුම වෙච්ච දෙයක් උරුම වෙලා තියෙන මේ මිනිස්සුගේ වරදින් නෙමෙයි අරගල්ලෝ තමයි උරුම කරලා තියෙන හුරා කාලා තියෙන ගෙදර බත්පත කන්නේ නැතුව පන්සලේ ගේට්ටු හදලා දෙන જાතියක් අපි පන්සල් ගේට්ටු හදන්න ඕනේ පන්සල් තියෙනවනේ ඇරලන්නේ ඇරලා නැත්නම් කිසා ගෝතිමීවත් පටාචාරවත් උපදින්නේ නැහැ හැදෙන්නේ නැහැ නේද ගේට්ටු ඇරලා තිබිච්ච හින්දා නේ බුදුහාමුදුරු මුණ ගැහින්න පන්සල් තියෙනවනේ ඇරලා තාප්ප ගහලා නේ මං කියන්නේ මේ මිත්‍යාව කියන ඒවා ඔක්කොම මේ මිනිස්සුන්ට මේවා දෙන්නේ පොම්ප කරන්නේ පූජකවරු සහ පූජ්‍ය පක්ෂය සහ හොඳටම දන්න දේශ බලන්න හරි රසවර කතා බහක් යනවා තවත් ගොඩාක් දේවල් දිනන කතා කරන්න සරත් අයත් එක්ක ඉගෙන ගන්නත් ගොඩාක් දේවල් තියෙනවා ඉතින් මමත් නොදන්න ගොඩාක් දේවල් සරත් අයගෙන් මම ඉගෙන ගත්තා මේ විනාඩි 10 15 කතා කරපු දේවල් ඉතින් අපි කෙටි රාමයට ගිහිල්ලාමු මේ සෝෂල් මීඩියා YouTube අවකාශය සැර ටීවී देशपाली සරත් විශ්වාස කරන ලාංකේය දේශපාලනේ කොයි පැත්තටද මේ යන්නේ? දැන් මේ අවුරුදු 73ේම ප්‍රතිඵලයක් තමයි දැන් එන්නේ. මේ 73ේම මේ කරේ මේකනේ. මේ මේ ඒකමේ විදිගුවක් මේ යන්නේ. මේ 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 ක්‍රමයෙන් කවදාකවත් මේ මේ රටක් ගොඩ ගන්න බෑ. මම හිතන්නේ ලොකුම වරද වුණේ අපිට 1956. 56 විප්ලවය කියලා කතා කරාට 1956 දී තමයි බණ්ඩාරනායක මහත්තයා UN පිටින් කැඩිලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයක් බිහි කරන්නේ සමානතරත හැබැයි සමහරුන්ගේ මතයක් තියෙනවා JR ජයවර්ධනගෙන් පස්සේ තමයි මේ දේශපාලන ප්‍රශ්න ඇති වුණේ කියන එක. මම එතනට එන්නම්. ආ එතන වෙනම එත කතාවක්. මෙතන වෙනම පොයින්ට් එකක් ටර්නින් පොයින්ට් එකක් UNP එක කඩාගෙන ඇවිල්ලා බණ්ඩාරනායක මහත්තයා තවත් UNP එකක් හැදුවා. ආ පැහැදිලිද? බණ්ඩා UNP එක DS නායක මහත්තයාගේ UNP එක කඩාගෙන ඇවිල්ලා බණ්ඩාරනායක මහත්තයා තවත් UNP එකක් හැදුවා. එතකොට මේ කාලේ වෙනකොට ඉතාම ප්‍රබල ලෙස මේ මුහුදුබඩ තීරයේම බලය අල්ලගෙන හිටිය වාමාංශික පක්ෂය. ඔය මේ මේ කොළඹ සිට මේ මේ ගාල්ල මාතර දක්වා දිගටම මෙහි බලයේ හැම දාම අත්පත් කරගත්තේ රතු පක්ෂයේ. එතකොට දැන් මිනිසුන්ට ඉස්සර තිබුණේ UNP එක සහ වාමාංශික පක්ෂ
සම සමාජ පක්ෂ වගේ කොමියුනිස්ට් පක්ෂ වගේ දැන් ඊට පස්සේ තව UNP එක හැදුවට පස්සේ අන්න UNP කේට එපා වෙලා කලකිරලා එන කට්ටියේ තවත් UNP එකට යනවා අර වාමාංශික පක්ෂයකට තියෙන ඡන්ද තමයි මේ කැඩී නැත්නම් 70 ගණන් 60 ගණන් වල වෙනකොට පැහැදිලිවම වම දකුණු කියලා පක්ෂ දෙක මේ මේ රටේ බිහි වෙනවා මේ රටේ බිහි වෙන්නේ නැති වෙන එකම හේතුව තමයි මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හැදෙන්නේ හැදී පළවි ඒ කර තවතරේ තමයි සියලුම වාමාංශික පක්ෂ ප්‍රගුණ කර ඒගොල්ලෝ වට රැස් කරගන්නේ අපේ රටේ පාලනයට සුදුසු එස් ඒ වික්‍රමසිංහ එන් එම් පෙරේරා කොළින්නාරසිල්ලා වගේ දැවැන්ත පුද්ගලෝ පිලිප් ගුණවර්ධනලා වගේ දැවැන්තයෝ හිටපු රටේ ඒ මිනිස්සුගේ වැඩක් ගන්න බැරි වුණා අන්තිමට සිද්ධ වුණා ඒක ප්‍රතිපලයක් වශයෙන් තමයි රතු විප්ලවයක් ඇති වෙන්නේ 71 ජනතා විමුක්ති මුනේ අර අරේ අතිරික්තයට ඊට පස්සේ තමයි 71 න් පස්සේ විප්ලවය මඩ පවත්වනවා ඊට පස්සේ 77 දී ඔබ කිව්වා වගේ ජේ.ආර්. ජාර්දන් මහත්තයා බලය ගන්නවා එතකොට 70යි 77යි කාලේ සංවෘත ආර්ථිකයක් තිබුණේ ඒ කියන්නේ අපි පිටරටින් බාහන්ඩ ආනයන කරන්නේ නැහැ මෙහි දේවල් නිෂ්පාදනය කරන ඉතාම හොඳ දේවල් සාධනීය දේවල් ටිකක් තිබුණා ටයර් කර්මාන්තශාලාව ඔය මේ උක් කර්මාන්තශාලාව එහෙම ගොඩක් තිබුණා වානේ කර්මාන්තශාලාව දේශීය රෙදිපිලි ඔක්කොම තිබුණා නමුත් ඒක 77 වෙනකොට මේක පීඩනය වැඩි වුණා දරන්නම බැරි වුණා 77 දී මේක සුනාමියක් වගේ ගහගෙන ගිහිල්ලා 6න් 5 බලයක් දුන්නා ජේ.ආර්. ජාර්දන් මහත්තයා. ජේ.ආර්. ජාර්දන් මහත්තයා මොකද කරේ? එයා වෙලා ධනවාදී මේ චින්තකෙක්. ඒත් එයා කරන්නේ විවෘත මේ ආර්ථිකේ විවෘත කරන ඕනෑම දෙයක් ගේන්න හරි. ඕනෑම දෙයක් ගේන්න. ඒක එන අතරතුර හොඳ දේවලුත් ආවා ටිකක් නරක දේවල් ගොඩක් ආවා. මේ දේශපාලඥයෝ ගොඩාක්ම නරක් වෙන්න පටන් ගත්තා 77 න් පස්සේ. 77 න් පස්සේ. ඒක තමයි ගොඩාක්ම දරුණුට ආවේ. එදා මෙදාසුල මේ 73 තුලම මේ දේශපාලඥයන් කරේ මිනිසුන්ව නගා සිටවීමක් නෙමෙයි. ඒගොල්ලන්ගේ කල්ලිය නගා සිටු. දැනුත් වෙලා තියෙන්නේ මේ එක පක්ෂ පවුලකට නෙමෙයි අයිති වෙලා තියෙන්නේ. ඒ කියන්නේ සරත් අය විශ්වාස කරන්නේ නැහැ ගෝඨාභය රාජපක්ෂ කියන චරිතය මේ ලංකාව හදයි කියන එක. टायर कर्मशाला मूलिक टायर कर्मशाला मूलिम आरंभ प्रोजेक्ट राज्यम සහ අපේ රටේ ආරක්ෂාව බල්ලට ගිය කාලය ඒ කාලේ. ඒ කියන්නේ ඔබ ඔබතුමා විශ්වාස කරනවා පැහැදිලිවම මෛත්‍රීපාල සිරිසේන කියන චරිතය පාස්කුපරාට පැහැදිලි වගකීම් යන්න ඕන කියලා. ඉතින් මම දන්නේ එක නේ කොමිසම තියෙනවා. කොමිසම හොයලා කොමිසම මම ඔබතුමා මතේ මං අහන්නේ. මගේ මතකේ ඉතින් නොදන්න කරන්න බෑ නේ තියෙන කතන්දර ටික ඇහුවම එයා ඇහකාන පියාණි ඉඳලා තියෙනවා. දැන් මම සරත්යි වාගේ මේ දැන් මේ ප්‍රෝග්‍රෑම් එකට එන්න කලින් මම ඔබතුමාගේ දේවල් හෙව්වා. और मटन वटिंग आरंजा ප්‍රධාන නාලිකා වල මට දොරවට්ටු වැහුණා නමුත් ඉතින් මම මගේ මතය අදටත් තියෙන කිසි අවුලක් නැහැ ඒකෙන් මගේ දුවට පුතාට ගොඩක් හානි සිදු වුණා මගේ නෝනාට උසස් වීමේ ලැබීම් මෙහෙම නැති වුණා
නමුත් අපි අද කාල බීලා කියන්නේ සාරත් කුලංග කියන චරිතය දේශපාලන පරිගණන් වලට ලක්වෙච්ච චරිතය. මම එහෙම කියලා මේ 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 අනුකම්පාවක්වත් වරප්‍රසාදයක්වත් ගන්න කැමති නෑ. මගේ මගේ අදහස මම කිව්වා එච්චරයි. එතකොට මම දැන් එහෙම කියලා මම UNP ආණ්ඩුවේ තිබුණ කාලේදී UNP ආණ්ඩුවේදී මේ මුකුත් වරප්‍රසාදයක් ගන්න ගියෙත් නෑ. නේ? හා. ඔප්පු කරන්න උල මම මේනකොට මහිතන්නේ මම විතරක් වෙන්නේ තේ කලාකරුවන් අතරින් සත්ත පහක දෙයක් කාර් ලෝන් එකවත් ලක්ෂ පහේ ලෝන් එකවත් කිසිම දෙයක් නොගන්න හිටපු නොගෙන ඉන්න එකම කලගයක් ගයක්වත් මොකක්වත් ඉල්ලගන්න නැතුව ඉන්න මෙතෙක් සත්ත පහකත් ආණ්ඩුවට රටට ණය නැති කලාකරුවෙක් වෙනන මන් දන්නේ මම විතරයි නෑ ඔබතුමාගේ රංගන ජීවිතයේ යාළුවෙක් රංජන් රාමනායක මම යාළුවෙ නෙමෙයි මම අඳුර නොකරන ඔච්චර. ඒ කියන්නේ උතුමත් එක්ක රංගපාල නැහැ. රංගපාල නැහැ. මේ මේ ඔබතුමා එතකොට රංජන් රාමනායක කියන චරිතය දකින්න කොයි විදියට? එයා මේ ගහපු ගල හරි. වැඩි තැනද වැඩි? නැහැ. ගහපු ගල හරි. ගහපු තැන හරි නැහැ. හිටගෙන ගහපු තැන හරි නැහැ. එයාට ගොඩාක් හොඳට ඒ ගල ගහන්න තිබුණා. එයාගේ වරප්‍රසාදත් එක්ක. එයා කරපු වැඩේ හරි. එයා කියන කතන්දර ඔක්කොම හරි. නමුත් එයා කිව්වේ අනාරක්ෂිතව. දැන් සමාජයේ කටකතාවක් යනවා සරත් ඒ මේ රංජන් රාමනායක කියන චරිතයව අතුරට දැම්මේ දුමිඳ සිල්ලව එළියට ගන්න කියන මතේ අර හාමුදුර නමකුත් මට හාමුදුරන්ගේ නම මතක නැහැ හාමුදුර නමත් එළියට ගත්තනේ ඔතන මේ කටකතාව යන්නේ රංජන් රාමනායක අතුරට දැම්මේ දුමිඳ සිල්ල එළියට ගන්න එක ඕ වෙටින් එහෙම එහෙමත් ඇති නේ මම දන්නේ ඒකන මම කියන දන්නේ නැහැ මොකද මම අධිකරණයේ කටයුතු ගැන මම එහෙම ඉතර කතා කරන්න කැමති නැහැ හරි මට මේ විදිහට මම ඇදලා ගන්න හැදුවා දේශපාලනේ හරියන්නේ නැහැ සරත් අය කතා කරන්න කැමති නැති මාතෘකාව මට හිතෙන විදිහට මේ ඒ සරත් අය මොකද හිතන්නේ මේ වැඩසටහන ගැන නෑ නරක නෑ හොඳයි කියන්න ඕන කාරණා ටික කියන්න පුළුවන් නේ ඒකත් අය මට තවත් කියන්න ඕන කාරණා දෙකක් දෙකක් තිබුණා තමයි මොකක්ද නේද මේ මේ ඇත්තටම මේ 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 පන්සල් වලින් සහ චීවර ධාරීන්ගෙන් අපේ මේ බුද්ධඝමයි බෞද්ධයන්ගයි බේර ගන්න ඕනේ කියන එක मुखदा दम मम पीड़ा विनो मम अपे गिद्रे मे पांदर हतर इंदला वटेम पंचल लौड स्पीकर निंदे वटे मीन समर पाड़कर लड्डू इन निधि मरागनापू आईनो निधागन विद्या पांदर हतर इतकोट दमिक खाटद किने ඒක එතකොට අපි බුද්ධඝමිට විරුද්ධව කතා කරන එකක් නේ බුද්ධඝමි ඔක නෑ බුදුහාමුදුරුව හම්බ වෙන්න අර කොසල් රජුරෝ යනවා යනකොට යන්නේ ආයුධ හැම තියලා තමයි අතුල් වෙලා යන්නේ යනකොට එයා තනියම යනකොට සුදුම නිශ්ශබ්දතාවයක් කොසල් රජුරෝ බය වෙනවා බය වෙන්නේ මේ දැන් මාව කුමන්ත්‍රණයකින් මාව අල්ලගන්න මේ කරපු වැඩක් කියලා මෙතර නිශ්ශබ්දතාවය ඔහොම යනකොට බුදුහාමුදුරුව ළඟට ගිහලා බුදුහාමුදුරන්ට වැඳලා කියනවා ස්වාමීනි මේ මම හරි බයෙන් ගහේ බලන්නේ එහින් කනේ මගේ ඩාඩි දානෝ මේ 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 මෙච්චර නිශ්ශබ්දතාවය මොකද ඔබ වහන්සේ විතරද මේ ජීතනාරයි මේ උතුර බුදුහාමුදුරු කෙනා නෑ මාත් එක 6000ක් ඉන්නවා හාමුදුරුවෝ අර බලන්න අර ඇවිදින අර ඉන්නේ භාවනා කරන මෙච්චර නිශ්ශබ්දතාවය ඕක තමයි මගේ ආග පරිසරයට ආදරය කිරීම පරිසරයට අනුගත කිරීම පරිසරය අවවම දේවල් භාවිතා කරලා ඊළඟ පරම්පරාවට දී ඕක තමයි මගේ චින්තනය මම බුදුහාමකගෙන් ලබාගත් එක ඒක තමයි. දැන් මේ මේ ලවුඩ් ස්පීකර් බුදුදහමන්නේ දැන් තියෙන්නේ. ඒ කියන්නේ මේ බුදුදහම නැතිලා යනවා. නැතිවලා බුදුදහම තියෙනවා. ආ මේ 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 බුද්ධඝම නැතිලා. මේ ආගමක් කරගෙන ඉඳින බුදුදහම හොඳයිනේ. දැන් මිනිසුන්ට ආදරය කිරීම සීළු සත්‍යයන්ට ආදරය කිරීම. අනේ. සීළු සත්‍යයන්ට ආදරය කිරීම කියන එකේ ලොකු කතන්දරයක් තියෙනවනේ. ඒක වෙනම ප්‍රෝග්‍රෑම් එකක් කතා කරන්න කතන්දරේ. ඉතින් මේ මේ වගේ හොඳ දේවල් තියෙනවා. මේ මේ අපේ ස්වාමී මේ චීවරධාරී හාමුදුරුවන්ගෙන උත්තම හොඳ හාමුදුරුවනේ මාගල් කන්දේ හාමුදුරුවනේ දොහොත් මුදුන් කියලා වඳින්නන මේ බුදුදහම අරන් යන නියම හාමුදුරුවෝ ඒ හාමුදුරුවන්ගේ හඬ අවදි කරවන්න ඕන වල්පොල් රාහුල හාමුදුරුවෝ වගේ හාමුදුරුවෝ දැන් ඒ වගේම තමයි මේ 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 අපේ මේ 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 මං කිව්වේ ගෙදර බත්පත කන්න තියෙන සල්ලි වලින් ගේට්ටු හදනවා පන්සලේ જાතියක් අත් ඔන්නක එලා සරතේ මම යන්න කියලා හිතුණා මම කලාව ගැන කතා කරනකොට කලාවෙන් මම වෙන් කරලා අයින් කරගන්නවා සිංහල සිනමාව කියන දේ. ඔව්. සරත් අයියා සිංහල සිනමාවට වැඩිය වේදිකා නාට්‍ය මේ පැත්තෙන් තමයි ඉදිරියට ආවේ. නමුත්
ඔබතුමා නළුවෙක් විදිහට මම කැමති සිංහල සිනමාව ගැන කතා කරන්න. ඇත්තට මේ ලාංකික සිනමාවට මොකද්ද වෙලා තියෙන්නේ සරත්? මම දවසක් මේ මර්දානේ ටවර් රංගහලේ මේ වේදිකා නාට්‍යක නගපාන්න යනවා. මට තව වෙලාවක් තියෙනවා. මම ඒ කඩේ ඒ ළඟ කඩේකට ගියා තේ කම්බෝන්. ගිය වෙලාවේ මට තේක දීලා ඒ මිනිස් කොල්ලෙක් ඔයා වගේ මේ ඇවිල්ලා මට තේක දීලා මම කළා මාව අඳුනගෙන ආන්සර් මම කොහොමද මේ කොහෙද යන්නේ මං කොහේ නාට්‍යනේ කතා කරගෙන හිටියා ඉතින් පොඩ්ඩක් එයා කියනවා මම ඉන්දියාවේ දැන් මට සිංහල පුළුවන් හොඳට මං දැන් මෙහාට ඇවිල්ලා ඉන්නේ ඉස්සර දකුණු ඉන්දියානු සිනමාවේ සටන් සහ නැටුම් දෙක ඉගෙන ගත්තේ ලංකාවේ චිත්‍රපටි වල චන්ඩියා චිත්‍රපටියේ සටන් බලලා තමයි ඒ සටන් කරන්න ඉගෙන ගන්න දැන් බලන්න මේ දෙකේ වෙනස වෙනස දැන් අපි එහෙන් ගන්න තරමට ඇවිල්ලා තියෙනවා එහෙම වෙලා අනිවාර්යයෙන්ම කරනවා වෙන්නේ එකම හේතුව තමයි අපි සිංහල සිනමාව නගා සිටුවීමට සිංහල බෞද්ධ විතරක් නෙමෙයි වැඩිපුරම දායක වුණේ කේ ගුණරත්නම් කේ වෙන්කට් වගේ ඒ වෙනත් ජාතීන් සහ වෙනත් ආගමිකයන් එමු කේ වෙන්කට් මරපු මිනිස්සු අපි මුළු ඉන්දියාවේ අටවස්ථානෙම බලන්න අපේ සදහැවත් සිංහල බෞද්ධයන්ට අවස්ථාව දාන අජාසත් වගේ චිත්‍රපටි හදපු කේ වෙන්කට් හසුතුනේදී මැරුවා කේ ගුණරත්නම්ගේ ගෙවල් ගිනි තිබ්බා රොක්සාම මාස්ටර්ලා ගෙවල් ගිනි තිබ්බා එහෙම ජාතියකට ඉතින් සිනමාවක් ඉතුරුවේ හරිද සහ මේ මේ අපේ මම හොඳට දාගෙන අපේ අපිට වඩා ප්‍රවීණ අපේ අපිට කලින් හිටපු කට්ටිය කියන කතන්දරය තමයි නිෂ්පාදකරුන් ඒගොල්ලෝ සැප විඳින්නේ සරද මම මෙහෙම කිව්වොත් සිංහල සිනමාව කඩා වැටෙන්න රවීන්ද්‍ර රන්දිනිය මහත්තුමාත් මාලනි පොන්සේක මහත්මියත් වක් කියන්න ඕනේ කියලා ඔබ එකඟ වෙනවා මේ මාලනි පොන්සේක මහත්මියව ගත්තොත් එහෙම එතුමිය මුකුත් කළෙත් නැහැ කළෙත් නැහැ නොකළෙත් නැහැ කියන සතනිය පතෝල වගේ එහෙම නිලි රජින කියන එකට නම් මම විරුද්ධයි ඒකට රුක්මනී දේව කොහෙත් කියන්නේ කියන එක තමයි ස්ථානගත කරන්නේ කොහොමද කියන එක තමයි මට තියෙන ගැටලුව රවීන්ද්‍ර රන්දිනිය මහත්මයා රංගපෑවා එයාට හොඳ චිත්‍රපට ටිකක් හම්බුණා රංගපෑවා හොඳ අධ්‍යක්ෂ ගුරු යටතේ නමුත් ඔහු තමයි මේ චන්ද්‍රන් රත්නම්ගේ පොතේ තියෙන ද ගුඩ් බෑඩ් ඇන් අග්ලි කියලා පොතක් තියෙන ඒ පොතේ තියෙන රවීන්ද්ර රන්දිනිය මහත්මයා කරපු කොම් වැඩ රාජකාරී තියෙනවා තර රන්දිනි අර රන්මුන් රාමිනිදන් මින්දන් ඒ ව්‍යාපෘති එහෙම වල කරපු දේවල් ගැන මං කියන්න ඕනේ මේ රටේ සම්පත් සරත්තේ ඔදී ඒගොල්ලන්ගේ භුක්ති විඳින්නේ ඉතින් ඒගොල්ලන්ට ලොකු හයියක් තියෙනවනේ කතා කරන්න පුළුවන් මේ මෙහෙම මෙහෙම කරන්න කියලා යෝජනා කරන්න පුළුවන් නේද කලාකරුවෝ වැටලා ඉන්න තැන මොකක්ද ඉතින් ඇත්තනේ ඇයි මේ කරලියට එන්නේ නැත්තේ සරත්තේ හා ඒගොල්ලෝ ඒගොල්ලන්ට චින්තනයක් තියෙන්නේ ඒගොල්ලෝ කියවලා තියෙන්නේ ඒගොල්ලෝ නිකන් මේ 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 චින්තකයෝ නෙමෙයි දැන් මාලන් බ්‍රෑන්ඩෝට මාලන් බ්‍රෑන්ඩෝ කියන නළුවට Godfather චිත්‍රපටයේ ඔස්කාර් සම්මාන ලැබෙනකොට ඔස්කාර් සම්මාන උල්ලේඛිතේ ඔස්කාර් සම්මානය නළුවෙකුට ලැබෙනවා කියලා කියන්නේ ඉහෙළම දෙයක්. එතුමා මොකද කරන්නේ නියෝජිතයෙක් යවනවා. යවලා එයා කියන ඔස්කාර් සම්මානය ප්‍රතික්ෂේප කරනවා. ඇයි ප්‍රතික්ෂේප කරන්නේ? ඉතින් දි කියනවා මේ රතු ඉන්දියන් උරුමට කරන අසාධාරණ මම මේක ප්‍රතික්ෂේප කරනවා. හැබැයි මම හනක් නගන්නේ එතුමා ඒගොල්ලන්ට දැනුමත් දුන්න තීරුමත් දුන්නා. මම මෙහෙම චෝදනාවක් කරා. සරත් කුලංගගේ චරිතයත් රංගන ශිල්පියෙක් විදිහට සිංහල සිනමාව කඩා වැටෙන්න ඔබතුමත් වග කියන්න ඕනේ කියලා මම කිව්වොත් මම සිංහල සිනමාවට එක්ක දායකුන්නේ රංගන ශිල්පියෙක් විදිහට ඔබතුමත් වග කියන්න ඕනේ කොහොමද එහෙම කියන්නේ මම දායකුන්නේ ඔබ දැන් ඔබතුමා සිංහල සිනමාවේ වැඩිපුර චිත්‍රපටවල ළඟපාලා නැතුව ඇති නමුත් රංගන ශිල්පියෙක් විදිහට සිංහල සිනමාව කඩා වැටෙනකොට ඔබතුමාට අයිඩියක් තියෙනව නේද එකතු වටේ බිවි කට් එකතු කරගෙන මේක මොකක් හරි මට කරන්න පුළුවන් වපස් හරිය තිබුණේ වේදිකා නාට්‍යල මම වේදිකා නාට්‍යයේ ඒ එක්ටික් කරගත්ත මට පුළුවන් හැටියට මම ඔයා දන්නවද අපේ ලංකාවේ ගම්නියම් ගම් වලට ගිහලා නාට්‍ය පෙන්නපු පිරිස් අපි කිසිම නාට්‍යකරුවෙක් නොයන ඉතාම අති දුෂ්කර වේදිකා සමහර වේදිකා නැහැ ඒවල අපි දෙස් බංකු ගැට ගහපු වේදිකාවල රඟපාලා අපේ නාට්‍ය අරන් ගිහලා කිසිම මේ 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 කැන් කිදිරි ගාමන් නැතුව ඉතාලම අඩු මුදලකට නාට්‍ය පෙන්න නාට්‍ය මිනිසුන් අතර අපි සමහර දර්ශනවලදී ඒගොල්ලෝ ඇවිල්ලා අපිත් එක්ක කතා කරලා කියනවා අපි බලපු අපි හිතුවේ මේ
ටෙලිනාට්‍යකගේ වැඩක් කියලා මේ වේදිකා නාට්‍ය නෑ ඊට වඩා වෙනස් නේ අපි අරන් ගියදී අපි වේදිකා නාට්‍යල කරන්න පුළුවන් ටික අපි කරලා දිනවා සිනමාව අපේ මාධ්‍ය නෙමෙයි හැබැයි මම සිනමා පිටපත ලියාගෙන ඉන්න අපරාධිකයන් බෑ සහරන් බොහොම ගැහුව ඊට පස්සේ මේ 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 මේකාව මේ කොවිඩ් ආව තාම පිටපත තියෙනවා ඉතින් මම හිතන්නේ ඉදිරියේදී නිෂ්පාදකවරයෙක් ලැබුණොත් කරන්න බලන්න ඉන්න උත්සාහ කරන सरते सिंह सीमा कथा कर विजय मालिनी रवींद्र मालिनी सनत सबीदा वगे युगल आवनी उपतुमा मे मे वर्तमान सिंह सीमा ये वगे युगल वाणिज्य सिनेमा वाणिज्य सिनेमा सह කලාත්මක සිනමා කියලා වර්ග දෙකක් තියෙනවා දැන් ඉන්දියාවේ ප්‍රධානම ආදාය මාර්ගය තමයි චිත්‍රපට නිෂ්පාදනය. ආ. ඉතින් ඒගොල්ලෝ ඒක නඩත්තු කරන්නේ මේ වාණිජ සිනමාව. හැබැයි නෝ වාණිජ සිනමාව හොඳ සිනමාවක් කියලා කරනවා අති විශාල මේ මුදලක් වැය කරලා පිරිවැයක් වැය කරලා බොරු කරන්නේ නැහැ. හොඳ කැමරා උපකරණ, හොඳ ආලෝක කරන උපකරණ, හොඳ ඇඳුම් පැළඳුම්. ඉතාම හොඳ මේ වාණිජ रवींद्रंदेमा සියර්සියා කොක්කියන් නොනේ ඔය මේ මම මැතිණියේ පාර්ලිමේන්තුවේ හිටියානේ ආ අදටත් පෙන්ෂන් එකක් ගන්නෝනේ අපේ සල්ලි වලින් නේ පෙන්ෂන් එකක් හිමිනේ එහෙනම් එතුමිලා ඒ උතුල් හඳක් තියෙනවනේ දැන් මට වඩා ලොකු හඳක් නේද ඒගොල්ලන්ට ආ අනිවාර්යයෙන් ඒගොල්ලන්ට කියන්න ඕන පුළුවන් ඔය ඉන්න නායකයන්ට කියන්න පුළුවන් මෙහෙම ඒක තියෙන එකකින් අඩු ගන්න පොඩ්ඩක් මේකට ප්‍රියදම් කරන්න සරත්තේ මට කතා බහ තව ඉස්සරහට ගෙනියන්න අවස්ථාවලිය නමුත් අපි මේ කාලයලා පොඩ්ඩක් හරස් වෙන අපේ කතා බහට අපි අවසන් වශයෙන් මතක් කරමු මට ආරංචිකව සරත්තේ අලුත් වැඩකට අත ගහලා තියෙනවා කියන්නේ. ඔව්. මොකද්ද මේ අලුත් වැඩේ? ඒ කොරෝනා කාලේ ඉතින් නිකම්ම හිටියානේ. ඉතින් ඉන්න බෑ. ඉතින් අපිට කලාකරු වශයෙන් ඉන්නම බෑ. ඉතින් මේ මේ පොතපත බැලුවත් ඉතින් මම සාමාන්‍යයෙන් පොත්පත් බලන කෙනෙක්. ඉතින් ඊට එහා දැන් ඉන්න බෑ. පස්සේ මට හම්බ වෙච්ච මේ කනක සර අලුත් වැඩේ. කුලංග සර. ආ කුලංග සර. සමාව. කුලංග සර. මම මට ලැබිච්ච මේ මේ पदमाला टिका इतनी मत पोडक् पोडक् आस्वाद पदमाला टीका लबुना मम एक गीत निर्माण कर एक दूरगत दास्यक्तम मे प्रवीण कलाकार प्रवीण कलाकार एडवर्ड जयकुड़ी चरिता प्रियदर्शिनी जानक विक्रम सिंह बंधु विजयवीर मरीसल गुंतिलक राजीव सेबस्टियन රොඩ්නි වර්ණකොල්ල නිල්මිණි කෝට්ටේගේ මාදිනී මල්වත්තගේ වගේ ගොඩක් කට්ටිය ප්‍රසිද්ධ කට්ටිය හරි ලස්සන ගීත ටිකක් ගායනා කරා. තනු නිර්මාණය සහ සංගීත අධ්‍යක්ෂණය තනු නිර්මාණය සහ සංගීතය මගේ. එතකොට කවද මේක එළි දක්වන්නේ කරත්තේ? මාර්තු 7 වෙනිදා හැන්දෑවේ 5ට. يعني මාර්තු 7 වෙනිදා න් පස්සේ අපිට කුලංග සර අහන්න පුළුවන්. පුළුවන් අහන්න. මම හිතනවා රසවත් වෙයි කියලා. කුලංග සර මමත් ආසාවෙන් බලන් ඉන්නවා. සුබපතනව සරත් අයියේ ඔබතුමාගේ මේ අලුත් වැඩේට ඉදිරියේදී අපිත් අතහිත දෙනවා ඔබතුමා මේ කරන සත්කාර වෙනුවෙන් ඉතින් කාල වේලාව පොඩ්ඩක් හරස් වෙලා සරත් අයියේ කතා බහ මෙතනින් නිමා කරන්න වෙනවා ඉතින් තවත් දවසක මම ආසයි සරත් අයියගෙන් දේවල් මම අදගෙන ගත්තා ඒ වගේම තවත් දවසක මේ වගේ රස කතා බහක් එක්ක එකතු වෙමු කියලා මම ආරාධනා කරනවා ඉතින් බලන් ඉන්න ප්‍රේක්ෂකයන්ට කියනවා තවත් දවසක මේ වගේ වැඩසටහනකින් හමු වෙනකන් අදට අපි ඔබ ගිනිවසින් සමු ගන්නවා මේ සෝෂල් මීඩියා YouTube අවකාශය සැරදී රහ හොයන අයට